Hello friends, අද අපි හාඩ්කෝර් එකේ පාර්ට් 2 ගෙන්නන්නේ. පාර්ට් 1 බැලුවේ නැත්තම් මගේ චැනල් එකේ තියෙනවා, ටක් ගාලා ගිහින් බලා ගන්න. ස්ටෝන් පිකැක්ස් එකක් හදාගත්තා. මේක ඩ්‍රොප් කරමු. ඒ ගයිස් දැන් උඩ මං දැන් කලින් තොපිය මං දැක්කා අයරන් එක උඩ තියෙනවා. හරිද? ඒ කොතනද අප්පා තිබ්බේ කලින්? ආර තියෙන බඩු කොපර් නෑ ගයිස්, අර ඇත්ත මයින්ක්‍රාෆ්ට් එකේ මොඩ් APK එකක්. මේ ගේම් එක ගහන්න ඕන නම් ෆයිල් එකේ ලින්ක් එක ඇති ඩික් නෑ කමෙන්ට් බොක්ස් එකේ ඇති ගිහින් බලන්න. ගයිස් හාඩ්කෝර් මේක. තම්නේල් එකට සති මැරුණා කියලා තමයි ඉතින්. හැම මිනිත් පාර්ට් 1 2 3 ඔක්කොටම ඇති මැරුණා කියලා තම්නේල් එක. කොහෙද දන්නේ අප්පා. වෙලාවටම පැන්නේ නෑ. අම්බෝ. කොපර් වලට තව දුරට නෑ මේ. ගයිස් අලුත් අප්ඩේට් එකට නම් සුපිරිය කොපර් වලිනුත් තාම රාම තියෙනවා. ඉස්සර අපි කොපර් දැක්කත් දැක්කේ නෑ වගේ යනවනේ. දැන් කොපර් වලින් වෙන වැඩක් ගන්න පුළුවන්. ඔන්න මං ආවා කොපර් හොයාලා. ගයිස් මෙතන බ්ලොක් එක කඩාගමු. මෙතන බ්ලොක් එක කඩාගත්තා. තව චුට්ටෙන් වැටෙනවා. වැටෙන්නේ නෑ කොපර් එක ගන්න. ගයිස් පයිමුකෝ. මැරෙන්නේ නැති වෙන්නේ ඒවා. කොපර් දැක්කා 1 2 3. අම්බෝ. කොහොමද මෙහෙම ඉද්දි ක්‍රීපර් කෙනෙක් එහෙම උඩින් වටනහම ඇඟ උට්ට. ඒක වැඩක් නෑ. දැන් ගස් හතරක් අයරන් ටිකට වැඩේ දෙමු. මම පුළුවන් වුණොත් මේ එතනට එහා පැත්තේ නෙදර් පෝටල් එකකුත් තියෙනවා. මම පුළුවන් වුණොත් නෙදර් එකටත් යන්න බලන්න. පුළුවන් වුණොත් තමයි මේක හාඩ් කෝර් නේ. ඒ පොඩි පෝටල් එකකුත් නෙමෙයි ගයිස්, ලොකු පෝටල් එකක්. අයරන් නම් තියෙනවා ගයිස් ඇති වෙන්න. අපි කොපර් ගෝලම් කෙනෙකුත් හදමු පොඩි ගෙයක් හදාගෙන. හාඩ් කෝර් වල ගෙවල් හදනවා කියන්නේ ඉතින් ආයේ අහසේ මාළි ගස් හදනවා වගේ වැඩක්. ඒක කවන්න අත අයරන් ගොඩක් තියෙනවානේ. මෙන්න මේ බ්ලොක් එක වලින් ඒ නෑ එහෙම මොකුත් සද්දයක් ආවේ නෑ. ඒ ඒ අනේ ඉර දෙවියනේ මාව බේරගන්න අනේ. ඒ තොපිට බෑ, තොපිට බෑ. කොහොමද මම තොපිට බෑ කියලා එද්දි ලොකු බදාර වලකට වැටුණා. අඩේ සොම්බේ හින්දා මං කොපර් වගේකුත් දැක්කා බං. ඌ නම් මලකට මැරලා තියෙ ඌ කර වෙලා. අයරන් නැති නේ ගයිස්. අයරන් වලින් පිකැක්ස් එකක් හදාගන්න අයරන් තියෙනවනේ. මේක මම එපිසෝඩ් ගණන් ගේන්න නැත්තම් ඔයාලට එපා වෙනවනේ බලන් ඉද්දි. පැය ගණන්. අඩේ කෝ ක්‍රාෆ්ටිං ටේබල් එක බා තියෙන්නේ. ක්‍රාෆ්ටිං ටේබල් එක මේක කොහොමද මොනවද ඕන අපිට? නිමං ගයිස් අපේ කොපර් ටික දාන්න නෑ. අයරන් ටික බෙදලා දාන්න. ටික කොහොම මං අර විසි කරගමු පිකැක්ස් එක. අට පිට සද්ද එහෙම ඇහෙනවා නම් ගණන් ගන්න එපා. ගයිස් අපිට තියෙන්නේ ස්ටෝන් ටික කඩාගෙන යමු. ටක් කැඩෙන්නෙත් නෑ. මං මයින්ක්‍රාෆ්ට් නම් කොහොමද එනදත් ගහනවා නම්. මං ඒක වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන අද ගෙනාවේ. යකඩෝ තව තියෙනවද කෝල් නම් ඕන තරම් මට අවුලක් නෑ. හරි ගයිස් දැන් අපි අතන තියෙන කෝ බං මේ ටික කොපර් ටික ගමු. කොපර් නම් එකක් තියෙනවා කියන්නේ අනිවාර්යෙන් දෙක තුනකට වඩා තියෙනවා. එක තැනක කොපර් තියෙනවා කියන්නේ.. ගයිස් මං පුළුවන් වුණොත් හීරෝ බ්‍රේන්ගේ එපිසෝඩ් එකකුත් ගේන්න. හීරෝ බ්‍රේන්ගේ එපිසෝඩ් එකක් ඕන නම් මේක ලයික් එකක් කරන් දෙන්න. අයියෝ ගිනි ගත්ත නේද? අයියෝ. ඉතින් මම ලාවා වලට දැන් මම ගිනි ගන්න නැතුව. ඔව් පොඩ්ඩක්. මොකක් හරි කිව්වද නෑ කිව්වේ නෑ. පුපුරන්න ක්‍රීපර් මෙතනට ඇවිල්ලා. ඒ රෑ වෙන රෑ වෙන යන් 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 යන්. රෑ වෙනවා රෑ වෙනවා රෑ වෙනවා. යන් යන්. සොම්බි විලේජ් කාරයා නම් අපි කලබල හරි මැරෙනවා. ක්‍රීපර් කාරයා එහෙමම ඉන්නවා. ටක් ගාලා යන් ටක් ගාලා යන්. අයියෝ අයන් ටික අතන නෑ. බ්‍රේක් ඉන්න දැන් මං කොපර තිබ්බෙත් නෑ. අයියෝ. අර කොපර ටික මං ගාව තියෙනවා නේ. අයියෝ. එහෙනම් ගයිස් දෙවෙනි එපිසෝඩ් එක මෙච්චරයි. තුන්වෙනි එපිසෝඩ් එක මම ළඟදීම ගේන්නම්. එහෙනම් අපි ගියා බයි..